හල්ලෝ ගයිස් කොහොමද ඉතින් හිතනවා හැමෝම හොඳින් ඇති කියලා. ඔයාලා බැලුවා නේද කොහෙද අද මම කඩිමුඩිය ලෑස්ති වෙන්නේ කියලා. අද ඔයාලටත් විශේෂ දවසක් වෙයි. ඇත්තටම මටත් ඒක විශේෂයි. ඒ මොකද කිව්වොත් අද මම යන්නේ රුමේනියාවේ කරන පළවෙනි වෙඩින් ෂූට් එක. මම හොයලා බැලුවා මම දන්න විදිහට රුමේනියාවේ ලංකාවේ කපල් එකක් කරන පළවෙනි වෙඩින් ෂූට් එක. හිතනවා ඒක ඔයාලටත් විශේෂ වෙයි කියලා මම දන්න තරමින්. හරි ඉතින් මීට කලින් කවුරු හරි වෙඩින් ෂූට් එකක් මේ රුමේනියාව ඇතුලේ කරලා තියෙනවනම් කමෙන්ට් එකක් දාන්න. දැන් මං ඉන්නේ වොල්චවල කපල් එකේ එකමඩේෂන් එකට යන ගම. ලංකාවේ නේද සලෝන් එක? ඔව් නෑ මෙහෙට. මෙහෙ. මේ මම පාලරේ ගිහිල්ලාගේ. හරි. හලෝ. කාමරේ ඉන්නවද? හරි. අර පාලම හරිය මේ හොටෙල් එකේ හොටෙල් එකක්ද මේ? පාවිච්චි කරලා අවුලක් නැද්ද දන්නේ. යන් දෙය පැත්ත පොඩ්ඩ. නංගි විතරක් එන්නවා. බොකේ එකක් ගන්න. පුළුවන් දෙන්න. බොකේ කල්ලා ෂූට් එක මගේ පැත්තට පාත් කරන්න. අන්න හරි. ෆොටෝ තියන්න. කැමරාව දිහා බලන්න. Oh, මේක හදන්න. Oh, mina. මෙතන දෙන්න. මෙතන. මම? ඔව්. මෙතන. මේක ඕනේ නෑනේ. ඒකත් උනා. ඒක නංගි අතේ තියන. මේ පඩිය නයි. මෙතන ඉඳලා අතල්ලලා මේ එනවා වගේ බහින්න ඕනේ නෑ. නිකන් මේ අත් දෙක අල්ලගන්න. බොකේ එක තියාගන්න පල්ලේ. අන්න හරි. හදනවා වගේ. ඔව්. මූණට මූණ බලාගන්න. බහින්න එපා.
ඉන්න පොඩ්ඩක් ඉන්න අහන්න මං කියද්දි හිමීට බලාගෙන පඩියක් දෙයක් බහිනවා මං කියද්දි ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් බහින්න හිමීට ඔයත් බහින්න මචං මේ පැත්තට බොකේ එකක් තුන මම ඕනද? ඔව් පුටුව මැද්දට කකුල තියාගන්න මේ පොඩ්ඩක් සයිඩ් එක ඕක දාන්න ඉස්සර එයා හොඳයි කොහෙන්ද නම් එකක් කරගත්ත අපිට ගින් කරගෙන. බොකේ මැදට දාන්න නෑ නෑ. මම කකුල තව සූත්ත හැඩක නෑ නංගි ගන්න පොඩ්ඩක් දික් කරත් කවන්නේ ඔය සැහැල්ලුවෙන් ඉන්න මුල් කාලේ බලපු විදියට හරි නෑ මෙතින් අල්ලගන්න නංගිට දෙන්න පිටිපස්ස අන්න රයි අමාරුද මේ පැත්තේ මේ අල්ල ගන්න ඕනේ. ඔයා මේ අතින් අල්ලගන්න අන්න රයි මේ අතින් අල්ලගෙන මෙහෙම අල්ලගන්න. අන්න රයි එහෙමද තියෙන්නේ? මේ මූණෙන් අල්ලගන්න නිකන් මූණෙන්? මූණ අත ගන්න කන්ට ගන්නවා ඉන්න ඉන්න පොඩ්ඩක් ඉන්න Arrivederci, ciao. Ciao. Ah, grazie mille. පොඩ්ඩ මෙහාට එන්නම් දෙන්නම් අර විදියටම ඉන්න හිටපු විදියට අන්න ඔහොම නංගි දිහා පොඩ්ඩක් බා ඉන්න Stay. අතුරාගෙන යන්න. ඉපුණි.
Deixa eu ver. Deixa eu mandar aí, tchau. Sabei? Ok. මම බොකේ පාත් කරන චුට්ට නන්දේ Sarmal. It's your wedding? Ce sunteți? Să treci cu Șica, că nu te-am văzut. Drag! हाँ चूटा पसर है आसान क्या है One, two, three. ඉතින් අද දවසේ ෂූට් එක උනේ ඔහොම තමයි. මෙන්න ඉන්න කපල් එක. ඉතින් මෙයාගේ නම ඔයාගේ නම දහිරු. ඔයා? හරි. ඉතින් රුමේනියාවේ පළවෙනි පාට කරන වෙඩින් ෂූට් එක පළවෙනි පාරට කරන මම දන්න විදියට මම හොයලා බැලුවා. ඉතින් දන්න විදියට රුමේනියා කරන පළවෙනි පාර මේ වගේ ෂූට් එකක්. ඉතින් කොහොමද ඔයාලා මේක ප්ලෑන් කරේ? ප්ලෑන් කරේ ඉස්සෙල්ලාම මම තමයි රුමේනියාවට ආවේ. ඊට පස්සේ හස්බන්ඩ් පස්සේ තමයි ආවේ. ඔව්. යා එන්න කලින් තමයි මම ප්ලෑන් කරේ ඔක්කොම ටික අඳුන් හැමදේම. ඒත් මට ප්ලෑන් එකක් තිබ්බේ නෑ ෆොටෝස් කොහොමද කරගන්නේ, මේකප්ස් අනම්මන කොහොමද කරගන්නේ කියන එක. මම හොයාගත්තේ බොහොම අමාරුවේ. ඒක මටත් ලොකු සතුටක්. මොකද පළවෙනි පාට කරන නිසා මේ ඔයාලගේ ඇඳුම් කොහොමද? මගේ ඇඳුම් හැදුවේ Your Wedding Dreams කියන අක්කා උපේක්ෂා ලංකාවේ ඉන්නේ අකලතර ඉන්නේ. කරගන්න රටේ ඉන්න ඕන කෙනෙක්ට කරගන්න පුළුවන්. යාගේ ඉන්ට්‍රස්ට් ඕන තරම් ඔන්ලයින් මෙෂර්මන්ට්ස් අරගෙන ඔන්ලයින් තමයි කරන්නේ. ගෙන්නුවා? ඔව්. මම ලංකාවේ ඉඳන් ගෙන්නුවා. යා ඕනම රටකට ගෙන්නුවා. මම ගෙන්නුවේ ස්ප්‍රින්ට් ගත්තේ. ඉච්චර ඉතින් දැන් ඔයා තමයි ඔයාගේ තියෙන වැඩේ තියෙන්නේ. අපේ වැඩේ ලස්සනට කරලා දුන්නා. හරි අනිවාර්යෙන් මට පුළුවන් උපරිම මං කරනවා. මොකද හරි ෆ්‍රෙන්ඩ්ලි. ඕනම කෙනෙක්ට මං කියන්නේ ඉතින් සිතාරයව තොරගන්න ඕනම ෂූට් එකකට. thank you. මේ ලස්සනට වැඩේ කරලා දෙනවා. හරිම ෆ්‍රෙන්ඩ්ලි. ඉතින් රුමේනියාවේ තව කවුරු හරි මේක දැකලා මේ විදියට ගන්න ආසාවක් තියෙනවා නම් මම දන්නවා ගොඩක් අය ආසයි. ඒත් තාම කරලා නැහැ. මේ තමයි ඒ දෙන්න. මේ ඉතින් ඔයාලත් හිතේ ආසාවක් තියෙනවා නම් ඒ වගේ දෙයක් කරන්න මට හරි මැසේජ් එකක් දාන්න. මට පුළුවන් විදියට මම මෙයාලව කන්ටැක්ට් කරලා දෙන්නම් කොහොමද කරගත්තේ ඒ විස්තර වලට දැනගන්න. ඉතින් අදට මෙතනින් වීඩියෝ එක ඉවර කරනවා. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් thank you so much. thank you. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. එහෙනම් ගිහින් එන්න. ජය වේවා. Bye.